ආයිබෝවන් කියලා පිළිගන්නවා ගන්දර මාස්ටර් YouTube channel එකට ආපු ඔයාලා හැමෝම. ඔන්න අද මම ආවේ ඔයාලගේ ගෙදර සුවඳවත් කරන්න පුළුවන් තවත් දෙයක් ගැන චූටි විස්තරයක් අරගෙන. ඉතින් යාළුවනේ අපි හැමෝම දන්නවා අපි කොහේ හරි ගෙදරකට යනකොට ඒ ගෙදර පොඩ්ඩක් දුර්ගන්ධයක් තියෙනවට වඩා ඒ ගෙදර පොඩි සුවඳක් තියෙනවා නම් අපි හැමෝම ආසයි ඒ ගෙදරට යන්න. ඉතින් ඒ වගේම යාළුවනේ කවුරු හරි කෙනෙක් අපේ ගෙදරට එනවනම් අපේ ගෙදරත් සුවඳට තියෙනකොට අපිත් ආසයිනේ. ඉතින් ඔයාලගේ ගෙදර හැම වෙලේම සුවඳින් තියාගන්න ඔයත් ආස නම් ඔයාලා ඔයාලගේ ජීවිතේ යම් යම් අවස්ථාවලදී පාවිච්චි කරන හඳුන් කුරු ගැන පොඩි විස්තරයක් කියන්න තමයි මම අද ආවේ. ඉතින් යාළුවනේ මේ හඳුන් කුරු වර්ගය ලංකාවේ සොෆ්ට් ලොජික් සමාගමෙන් තමයි ගෙනල්ලා බෙදා හරින්නේ. සයිකල් ලකුණු හඳුන් කුරු. ගොඩක් අය දන්නේ නැති සයිකල් ලකුණු හඳුන් කුරු තමයි ගොඩක් සුවඳම හඳුන් කුරු වර්ගයෙන් ඉස්සරහින් ඉන්නේ. ඔයාලට මේක ගන්තර මාස්ටර් ආයතනෙ මිලදී ගන්න පුළුවන්. මේ හඳුන් කුරු වර්ග 4ක් තියෙනවා. මේ වර්ග 4 සුවඳ 4ක්. ප්‍රසන්න සුවඳක් ලැබෙන්නේ මේකේ පෙට්ටිය අරින්නත් කලින් එළියින්දම සුවඳයි. මේ හඳුන් කුරු 24ක පැකට් එකක් රුපියල් 85ක මිලකට ගන්තර මාස්ටර් ආයතනෙ ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම යනවා ඔයා ලංකාවේ කොතනක හිටියත් ඔයගේ ගෙදරටම එවන්නම් ඔයා මේ සයිකල් හඳුන් කුරු බ්‍රෑන්ඩ් එක පාවිච්චි කරනවා නම් ඔයා දන්නවනේ මේක සුවඳ කොහොමද කියලා. ඉතින් ඒ නිසා ඔයා කැමති නම් ඔයා මේ බ්‍රෑන්ඩ් එකම පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ ගෙදරටම මේක වන්නත් පුළුවන්. ඉතින් ඔයා ගන්තර මාස්ටර් ආයතනයට එන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ හඳුන් කුරු පැකට් එකේ සුවඳ බලන්න කොහොමද කියලා. ඔයාලට හොඳයි කියලා හිතනවා නම් මිලදී ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ විස්තරය තමයි මම මේ වීඩියෝ එකෙන් කියන්න ආවේ. මේකේ හොඳටම සුවඳ තියෙනවා. ඔයාලා පාවිච්චි කරලා බලන්න පුළුවන්. ඉතින් යාළුවන්ට කියන්න මතක ඇතුව ඔයාගේ group හැම එකටම share කරන්න. හැමදාම වගේ ඉල්ලනවා වීඩියෝ එක හොඳ නම් like කරන්න. ගන්දර මාස්ටර් YouTube channel එක subscribe කරලා නැත්නම් ගන්දර මාස්ටර් YouTube channel එක subscribe කරන්න. ඉතින් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින් හමු වෙමු. ජය වේවා.